බලමු ගොඩක් රසක ලස්සනට උදේ කෑමට වගේම තේ වෙලාවටත් රාස්බෙරි ක්‍රම්බ් මෆින් හදන්නේ කොහොමද කියලා. අපි එහෙනම් මේ රාස්බෙරි ක්‍රම්බ් මෆින් හදන්න අවශ්‍ය කරන දේවල් මොනවද කියලා බලමු. මෆින් ට්‍රේ එකට මේ වගේ මෆින් කප් දාලා අරගෙන තියෙනවා. ඒ වගේම oven එක ෆැරන්හයිට් 400ට එහෙම නැත්නම් සෙල්සියස් 204ට ප්‍රීහීට් වෙන්න තියෙනවා. රාස්බෙරි, melted butter, vanilla, බිත්තර, එළවලු තෙල්, කිරි, ඒ වගේම melted butter, vanilla, බිත්තර, එළවලු තෙල්, කිරි, පාන් පිටි, සීනි, ලුණු, baking powder, raspberry muffin හදන්න අරගෙන තියෙනවා. ඒ වගේම මේ වගේ පොඩි දොඩම් ගෙඩියක් අරන් තියෙනවා ග්‍රේට් කරලා දොඩම් ලෙල්ල අරගන්න. ඔයගලන්ට ලෙමන් තියෙනවා නම් ලෙමන් ගෙඩියක් ලෙල්ල වුණත් අරගන්න පුළුවන්. ඊට අමතරව ක්‍රම්බ්ස් හදන්න සීනි, පාන් පිටි, cold butter අරගෙන තියෙනවා. ඉස්සෙල්ලාම මේ විදිහට සීනි ටිකත් පාන් පිටි ටිකත් එකතු කරලා ඒකට කෑලි කපපු cold butter ටිකත් මේ විදිහට එකතු කරනවා. එකතු කරලා අත හොඳින් හොදලා අතින් මේ විදිහට ක්‍රම්බ්ස් හදනවා. ඒ වගේම මේ වගේ බෝල් එකකට සීනි ටිකත් පිටි ටිකත් එකතු කරනවා. මේ වගේ හොඳින් මිශ්‍ර කරනවා. ඒ වගේම ලුණු ටිකත් එකතු කරනවා. baking powder එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. ඒ වගේම දොඩම් ගෙඩිය හරි ලෙමන් ගෙඩිය හරි ලෙල්ල මේ විදිහට පිටි මිශ්‍රණයට ග්‍රේට් කරනවා. මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. කිරියකට බිත්තර එකතු කරනවා. පිටි මිශ්‍රණය පොඩි ලිඳක් වගේ මැද්දෙන් මේ විදිහට හදනවා. කිරි බිත්තර මේ වගේ හොඳින් මිශ්‍ර කරනවා. කිරි බිත්තර මිශ්‍රණයට melted butter ටික එකතු කරනවා. ඒ වගේම එළවලු තෙල් ටිකත් එකතු කරනවා. vanilla එකතු කරනවා. මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා.
පිටි මිශ්‍රණය මැද්දේ ලිඳක් වගේ හැදුවේ. අන්න ඒකට දියර මිශ්‍රණය මේ විදිහට එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. හැට හිටින්න නැති වෙන්න ස්පැචුලා එකකින් මේ වගේ හොඳට මිශ්‍ර කරන්න. රාස්බෙරි ටික මේ විදිහට එකතු කරනවා. මම රාස්බෙරි ගෙඩි කීපයක් තියා ගන්නවා උඩින් එකතු කරන්න. රාස්බෙරි එකතු කරලා ටිකක් පරිස්සමට මෙන්න මේ වගේ හිමින් මේ මිශ්‍ර කරන්න. රාස්බෙරි කැඩෙන්නේ නැති වෙන්න. මෆින් කප් වල 3න් 2ක් වගේ පිරෙන්න මේ විදිහට මිශ්‍රණය එකතු කරනවා. ඊළඟට මේ වගේ හදපු crumbs ටික topping එකට මේ විදිහට උඩින් එකතු කරනවා. ඒ වගේම මේ වගේ ඉතුරු කරගත්ත රාස්බෙරි ගෙඩි කීපයකුත් පැත්තකින් මේ විදිහට තියෙනවා. ෆැරන්හයිට් 400ට එහෙම නැත්නම් සෙල්සියස් 204ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 18ක් 20ක් අතර වෙලාවක් බේක් කරනවා. විනාඩි 20ක් බේක් කරපු මෆින් ටික මේ විදිහට කූලින් රැක් එකක නිමෙන්න තියෙනවා. මේ තියෙන ගොඩක් රසට ලස්සනට උදේ කෑමට වගේම තේ වේලාවටත් හරියන විදිහට හදපු රාස්බෙරි ක්‍රම්බ් මෆින්. ඉතින් ඔයාලත් මගේ මේ රාස්බෙරි ක්‍රම්බ් මෆින් වීඩියෝ එකට කැමති නම් ඔයාලා තාමත් ජානකීස් කිචන් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා like එකක් දාලා comment එකක් දීලා ඔයාලගේ යාළුවොත් එක්කලා share කරන්න. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. ඔයාලා හැමෝටම සුබ දවසක්.